Welcome to the Cyber Kaviya official YouTube channel. Hello guys, ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරනවා ඔයාලට පොරොන්දු වෙච්ච විදිහටම කොහොමද YouTube channel එකක් නිර්මාණය කරගෙන ඉස්සරහට වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම කියලා දෙන්න යන්නේ කොහොමද මෙන්න මේ logo එක හදාගන්න කියලා. ඉතින් ලේසියෙන්ම logo එක හදාගන්න පුළුවන් විදියක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. මම හිතනවා ඔයාලට YouTube channel එකක් නම් හදාගන්න පුළුවන් ඇති කියලා. ඉතින් ඒ ගැන මම විස්තර කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලා මේ විදිහට ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකකට ගිහිල්ලා canva කියලා සර්ච් කරගන්න. canva කියලා සර්ච් කරලා ඔයාලට මෙන්න මේ විදිහට පළවෙනිට රිසල්ට් එකක් එනවා free design tool කියලා. අන්න ඒක උඩ ටච් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට මේකේ account එකක් හදාගන්න තියෙනවා. ඒ කියන්නේ ඔයාලට Google දීලා log වෙන්න පුළුවන් ඔයාලගේ email එකට. මම මෙතනින් log වෙලා තියෙන හින්දා මම ආයෙ log වෙන්න යන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා search your content or canvas කියලා. හරිද? home page එක තමයි load වෙන්නේ. home page එක load වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මෙතනත් logo කියලා තියෙනවා. එහෙම තිබ්බේ නැත්තම් මෙතන logo කියලා search කරගන්න. ඊට පස්සේ මේ logo කියන උඩ ටච් එකක් දෙන්න. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන load වෙලා තියෙනවා logo template කියලා එකක්. සිග්නල් වල පොඩි කේස් එකක් තියෙනවා. වැඩි කරන් ගන්න බෑ. මම වීඩියෝ එක හදද්දී ඒක හරි ගස්සලා දාන්න. මෙන්න මේ විදිහට ඔයාලට logo template set එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන logo set එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් කැමති template එකක් use කරලා ඔයාලට ඕන logo එක ඔයාලට කැමති විදිහකට හදා ගන්න පුළුවන්. මම මෙතනින් මොකක්ද හොඳ මොකක් හරි එකක් කරන් ඔයාලට හදලා පෙන්නන්නම්. මේක මම අරගන්න. එතකොට channel එකේ name එක තමයි Dream Music. මම ඉස්සරහට මේ වීඩියෝ ටියුටෝරියල් එකක්ම ගෙනවා. දෙවෙනි වීඩියෝ එක විදිහට channel art එකක් හදාගන්න හැටි කියන්න. ඉස්සරහට YouTube වීඩියෝ ටියුටෝරියල් එකක්ම අරන් එන්න. හරි ඊගාවට ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙතන මේ R අකුර ඒ විදිහට capital D විදිහට වෙනස් කර ගන්නවා. හරිද? ඔයාලට මේකේ කලර් එක උනත් change කර ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට මේක උඩ click කරාම ඔයාලට මේ විදිහට පාට වෙනස් කර ගන්න තැන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේ විදිහට මට කැමති පාටක් දා ගන්න පුළුවන්. ඔයාලට වෙන වැඩි මම මෙන්න මේ පාට use කරනවා. ඊට පස්සේ මේ අකුරේ පාඩ වෙනස් කරගන්න ඕනේ. මේ අකුරේ පාඩ මේ විදිහට මම වෙනස් කරගන්නවා. හරි. ඊට පස්සේ මෙතන මේ royal කියන එක dream
ඊට පස්සේ මේ යට MUSIC යට හරියට සිලෙක්ට් කරගන්න නැත්නම් අර වගේ වෙයි MUSIC music ඉතින් විදිහට රසලා ඉතින් මේ වලත් කලර් එක ඔයාලට කැමති පාටක් දාලා වෙනස් කරගන්න පුළුවන් ඉතින් මම උදාහරණයක් විදිහට තමයි මේක නිර්මාණය කරන්නේ ඊගාවට ඔයාලට මෙන්න මේක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට මේ elements කියන තැනට ගිහිල්ලා ඔයාලට කැමති විදිය ඩිසයින් ඔයාලට මෙතනට දාගන්න පුළුවන් ඉතින් මෙතන මෙන්න මේ විදිහ එක දාන්නත් පුළුවන් වටේ ගයි කරලා ඩිලීට් කරලා ඔයාලට මෙන්න මේ විදිහට එහෙම එකක් පුළුවන් එහෙම එකක් එහෙම නැත්තම් මෙහෙම හොම ඔයාලට මේ මෙතන කැමති මේක ඔයාලට ඕන විදිහට දාගන්න පුළුවන් ඉතින් ඒ විදිහට තමයි ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් මම මෙන්න මේක අයින් කරලා මේක මෙතනට ගෙනල්ලා දානවා වොයිස් එක එනවා බලමු හරි ඊගාට මෙතන කලර් එක චේන්ජ් කරන්න ඕනේ තද පාටක් මේ විදිහට දාලා දෙවෙනි එක එහෙම දාලා කලර් එක චේන්ජ් කරගමු හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒ ටික හරාගත්තේ ඉතින් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න ඕන නම් ඔයාලට මෙතන බෑග්ග්‍රවුන්ඩ් එහෙම නැත්නම් ෆොටෝස් කියලා තියෙනවා ඒ ඕන එකකින් ඔයාලට දාගන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාලගේ channel එකට අදාළ මාතෘකාව යටතේ මියුසික් බෑග්ග්‍රවුන්ඩ් කියලා දාගන්න පුළුවන් ඒ විදිහට ඔයාලට දාගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා බලාගත්ත හැකි ඉතින් මට මේක ඕන වෙන්න තියෙනවා කළු පාටින්ම තියෙනවා මට ලෝගෝ එකේ විදිහට ලස්සනයි ඔයාලට නැත්තම් මේ විදිහට කැමතිම විදිහකට දාගන්න පුළුවන් ඉතින් ඒ විදිහට දාලා ඔයාලට එහෙම පාට වෙනස් කරලා ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන් ඉතින් මම මේක මෙතනින් හදලා ඉවර කරනවා සරලව ඉතින් ඔයාලට කැමති විදිහකට මෙතනින් හදා ගන්න පුළුවන් එච්චරයි ඊට පස්සේ මෙතන share කියන බටන් එකට ටච් එකක් දීලා ආයෙත් මෙතන මේ download කියන බටන් එකට ගිහිල්ලා මෙතන මේ file type එක ඔයාලගේ සමහරකට මෙතන වෙනමක් හරි තියෙන්න පුළුවන් මම මේකට png කියලා එකක් දීලා දැන් මේ download කියන බටන් එකට ටච් එකක් දෙනවා ඊට පස්සේ මේක කොහොමද YouTube එකට අප්ලෝඩ් කරගන්නේ මේ ගැන කතා කරන්නේ මේකත් ඔයාලා මම හිතනවා ඔයාලා අනිවාර්යෙන් දැනගන්න ඕනේ මෙතන ඔයාලා යන්න ඕනේ මෙන්න මේ විදියට මේ පැත්ත ක්ලික් කරලා මේ ලෝගෝ එක උඩ ක්ලික් කරලා මෙතන මේ තියෙනවා YouTube Studio කියලා එකක් අන්න ඒක උඩ ටච් එකක් දෙන්න YouTube Studio එකට ගිහිල්ලා page එක අයින් කරලා දාමු ඕනේ නැහැ නේද හරිද මෙන්න මේ විදියට YouTube Studio එකට ඇවිල්ලා මේකේ මේ මෙතන තියෙන මේ your channel කියන එකේ එතන යටට යද්දවල වෙනවා මෙන්න මේ වගේ එකක් තියෙනවා customization කියලා අන්න ඒක උඩ ටච් එකක් දෙන්න ඉතින් ඔයාලා mobile phone එකකින් වගේ හදනවා ඔයාලට මේක ඔයාලගේ phone එකේ Google එකට ගිහිල්ලා desktop mode දාලා මෙන්න මේ විදියට හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට වෙනවා මෙතන branding කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේක. ඔයාලා මෙන්න මේක තමයි දාන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදියට
මෙතන change කියන බටන් එක උඩ touch එකක් දීලා ඔයාලගේ අර download කරගත්ත logo එක select කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට මේක දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට customize picture කියලා දැන් තියෙනවා ඔයාලට පේනවා. ඉතින් මේක සම්පූර්ණ අట్లా තියෙනවා ගානට. ඊට පස්සේ මෙතන run කියන බටන් එක උඩ touch එකක් දෙන්න. ඊට පස්සේ මේ මෙතන තියෙනවා publish කියලා එක. publish කරන්න. හරිද? ඒ publish කරාට පස්සේ මේ විදිහට මේ video watermark එක දාන්න පුළුවන් වේද කියලා නම් ෂුවර් එකක් නැහැ. අපිට ඒකම දාගන්න පුළුවන්. හැබැයි size එක අඩු කරන්න ඕනේ. අතන අපි දැම්මේ pixels 500 එතකොට මෙතන 150 අපි දාලා බලමු. සමහරකට මෙතනට දාන්න පුළුවන් වෙයි. ගොඩක් දුරට. හරි දාන්න පුළුවන්. මේක නම් වැඩි විස්තරයක් කතා කරන්න ඉස්සරහට වීඩියෝ වලදී මේක ගොඩක් වැදගත් වෙන තැනක් තියෙනවා. අනිවාර්යෙන් මේක ගොඩක් වැදගත්. ඉස්සරහට වීඩියෝ එකේ මම මේ ගැන කතා කරන්න. ඉතින් මේකත් පබ්ලිෂ් කරගන්න. ඉස්සරහට මම වීඩියෝ එක අප්ලෝඩ් කරන විදිය, එතකොට ටැග් යූස් කරන විදිය, හැෂ්ටැග් ඔය හැමදේම ගැන මගේ channel එකෙන් අරන් එන්න. ඊට පස්සේ මෙතන මේ view channel කියන එකට යන්න. මම හිතන්නේ වීඩියෝ එක විනාඩි 10ක් විතර දික් වෙලා ඇත්තේ. ඔව්. හරිද? හරි. ඉතින් මේ වීඩියෝ එක logo එක change වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඉදිරියට මේ වගේ වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. මම YouTube tutorial එකක් කලින් කිව්ව විදිහට අරගෙන එනවා. ඔයාලට සරලවම. ඉතින් අදට මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.